ගම්පහ නගර මධ්‍යයේ ගම්පහ මේරු බිසෝ මාවතේ ගම්පහ මහා රෝහල පෙනෙන දුරින් පර්චස් 14ක භූමියක ඉදිකරන ලද දෙමහල් නිවසක් මිලදී ගැනීමේ කදිම අවස්ථාව දැන් ඔබට. මේ two storied house එක ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බෙඩ්රූම්ස් දෙකකුත් ඒ වගේම අපර් ෆ්ලෝර් එකේ බෙඩ්රූම්ස් තුනකුත් විදියට තියෙනවා. ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බෙඩ්රූම්ස් දෙකක්, ඒ වගේම ස්පේෂියස් ලිවිං ඒරියා එකක්, ඩයිනින් රූම් එකක්, ඒ වගේම වෙට් කිචන් එකක් විදියට සියලුම අංගෝපාංග වලින් සමන්විත වෙනවා. හොඳ ලොබි එකක්, ඒ වගේම මාස්ටර් බෙඩ්රූම් එකක්, ලොබි එකටත් කනෙක්ට් වෙන බැල්කනි එකක් තියෙනවා. කොමන් බාත්රූම් දෙකක් තියෙනවා, අවුට්සයිඩ් සර්වන්ට් ටොයිලට් එකකුත් තියෙනවා. පර්චස් 14ක ලෑන්ඩ් ඒරියා එකේ තියෙන මේ ගෙදර ඉස්සරහා හොඳ ෆ්‍රන්ට් යාඩ් එකක් තියෙනවා. ඒ වගේම රයිට් රවුන්ඩ් පැරපට් වෝල් එකක් මේ හවුස් එකේ තියෙනවා. කාලයක් තිස්සේ මේ නිවස තරමක් භාවිතයෙන් තොර වුණ හින්දා අපිට මේක විශේෂයෙන්ම සඳහන් කළ යුතු දේ නම් මේ නිවස රෙනොවේට් කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මේ ප්‍රොපර්ටි එකට තියෙන රෝඩ්වේ එක අඩි 10ක්. එතකොට ගෙවල් දෙකකට තමයි මේ ප්‍රයිවට් ඇක්සස් රෝඩ් එක තියෙන්නේ. නමුත් මේක තමයි තියෙන මේන්ම කන්ස්ට්‍රේන් එක මේ ප්‍රොපර්ටි එක සම්බන්ධව. ගම්පහ යක්කල පාර අපි දන්න ක්වීන්ස් මේරි රෝඩ් එකේ සාමාන්‍යයෙන් ප්‍රොපර්ටි එකක වැලියු එක පර්ච් එකක් ලක්ෂ 60ක් වෙනවා. නමුත් මේ ප්‍රොපර්ටි එක ගත්තොත් මේ ප්‍රොපර්ටි එක සම්පූර්ණයෙන්ම හවුස් එක අපි අමතක කෙරුවත් ලෑන්ඩ් එකේ වටිනාකම වෙන්නේ පර්ච් එකක් ලක්ෂ 22ක් වැනි මුදලක්. ගම්පහ ටවුන් එකේ මං දැනුවත්ව විකුණන්න තියෙනවා නම් බොහොම රෙයාලි තමයි මේ වගේ ප්‍රොපර්ටිස් තියෙන්නේ. ඔයගොල්ලෝ අත්පිට මුදලට මේ නිවස මිලදී ගන්නවා නම් රුපියල් ලක්ෂ 320කට, ඒ කියන්නේ මිලියන 32ක් වගේ මුදලකට මේ නිවස මිලදී ගැනීමේ අවස්ථාව ඔබට හිමි වෙනවා. ඒ වගේම ගම්පහ හොස්පිටල් එක, රේල්වේ ස්ටේෂන් එක, මේන් බස් ස්ටෑන්ඩ් එක, ඒ වගේම ලීඩින් කොලෙජස් මේ සියල්ලටම ඉතාමත් පහසුවෙන් ළඟා වෙන්න පුළුවන් ඉතාම කන්වීනියන්ට් ලොකේෂන් එකක් තමයි මේක. මේ ප්‍රොපර්ටි එක සම්බන්ධව සියලුම ඩොකියුමන්ට්ස් බොහොම පිළිවෙලට අනුමත වෙලා තියෙනවා. මෑතකදී තමයි ගම්පහ මියුනිසිපල් කවුන්සිල් එකෙන් අපි සර්වේ ප්ලෑන් එක අනුමත කරලා ගත්තේ. එහෙමනම් වැඩි විස්තර සඳහා ඔයා පිවිසෙන්න www.lankaland.lk web අඩවිය වෙත. එහෙම නැත්නම් මේ තිරයේ දිස්වෙන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා ඔබ කලින් වෙලාවක් වෙන් කරගෙන මේ ඉතාමත් මහඟු අවස්ථාව ලබා ගැනීමට නිවස පරීක්ෂා කර ගැනීමට අප ඔබට ආරාධනා කර සිටිනවා.